අයිබෝන් දරුවනේ අද මම ඇවිත් ඉන්නේ 8 වන ශ්‍රේණියේ ඔයාලට සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යාපන විෂය මාලාවේ 14 වන ඒකකයේ වන ආහාරවල පෝෂණ ගුණය රැකගනිමු කියන පාඩමේ දෙවැනි කොටස සමග මේ පාඩමේදී අපි ඉගෙන ගන්නේ ආහාරවල පෝෂණ තත්වයට හානි වෙන අවස්ථා ආහාර වර්ග තෝරා ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු ආහාර කල් තබා ගන්න කොහොමද යහපත් පෝෂණයට බාධා ඇතිවන අවස්ථා මොනවාද ඒ බාධාවන් නැති කරගන්නේ කොහොමද කියලා දැනගන්නයි සියලු දෙනාම මේ වීඩියෝ එක නරඹමින් මේ පාඩම හා සම්බන්ධවන්න හොඳයි එහෙමනම් අපි පළමුවෙන් බලමු අපි ගන්න ආහාර වලට හානි වෙන්න පුළුවන් අවස්ථා මොනවාද කියලා ආහාර නිෂ්පාදනයේදී ප්‍රවාහනයේදී ගබඩා කිරීමේදී වෙළඳාමේදී පිළියෙල කිරීමේදී හා සකස් කිරීමේදී ඒ වගේම පරිභෝජනයේදී මේ කියන සියලු අවස්ථාවන් වලදී ආහාරවල පෝෂණ තත්වයට හානි වෙන්න පුළුවන්. හොඳයි. ආහාර නිෂ්පාදනයේදී හානි වෙන අවස්ථා. මේක ක්‍රම දෙකකට සිද්ධ වෙනවා. එකක් තමයි ගොවිබිම තුලදීම. අනිත් එක තමයි කර්මාන්ත ශාලාව තුලදී. ගොවිබිම තුලදී ආහාරවලට කොහොමද හානි සිද්ධ වෙන්නේ? රසායනික පොහොර අනිසි විදියට භාවිතයේ පස්සේ සංයුතිය නිසි පරිදි පවත්වා නොගැනීම අස්වනු නැලීමෙන් පස්සේ ඒ අස්වැන්න විනාශ වීම වැළැක්වීමට පියවර නොගත්තොත් ශුද්‍ර ජීවීන් සහ කෘමීන්ගේ හානි සිදුවීම මේ කියන කාරණා නිසා ගොවිබිම තුලදී ආහාරවලට හානි වෙන්න පුළුවන්. මීළඟට අපි බලමු කර්මාන්ත ශාලාවක් තුලදී කොහොමද ආහාරවලට හානි වෙන්නේ කියලා. කෘත්‍රිම රසකාරක වර්ණකාරක හා කල්තබා ගැනීමේ ද්‍රව්‍ය ක්‍රමිතියකින් තොරව භාවිතා කිරීම නිෂ්පාදනයට භාවිත කරන අමුද්‍රව්‍ය අපිරිසිදු වීම සේවක සේවිකාවන් තම පෞද්ගලික ස්වස්ථතාව පවත්වා නොගැනීම මේ කියන කාරණා නිසා කර්මාන්ත ශාලාව තුළදී ආහාරවලට හානි වෙන්න පුළුවන්. හොඳයි. මීළඟට අපි බලමු ප්‍රවාහනයේදී ආහාරවලට හානි වෙන අවස්ථා. ප්‍රවාහනය සඳහා භාණ්ඩ ඇසිරීමේදී පැටවීමේදී හා බෑමේදී නිසි ක්‍රමවේද යොදා නොගැනීම ආලෝකය හා වාතාශ්‍රය නිසි ලෙස නොලැබීම අවශ්‍ය උෂ්ණත්වය රැක නොගැනීමෙන් ආහාර නරක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දරුවනේ ආහාර ගබඩා කිරීමේදී ආහාරවලට හානි සිදු වෙනවා. කල්ලිකුත් වීමේදී නොසලකා අපිලිවෙලට ආහාර ගබඩා කිරීම ගබඩා කිරීමේදී සතුන්ගෙන් හානි සිදුවීම නියමිත උෂ්ණත්වය පවත්වා නොගැනීම ආහාර වර්ග අනුව වෙන් කර නොඇසිරීම මේ කියන කාරණා නිසා ආහාර ගබඩා කිරීමේදී ආහාරවලට හානි සිදු වෙනවා. වෙළඳාමේදී කොහොමද දරුවනේ ආහාරවලට හානි සිදු වෙන්නේ? ඔව් නුසුදුසු අසුරණ භාවිත කිරීම ඉඩකඩ නිසි ලෙස කලමනාකරණය නොකිරීම ආලෝකය හා වාතාශ්‍රය නිසි ලෙස නොලැබීම ආහාර ද්‍රව්‍ය නිසි ලෙස ආවරණය නොකිරීම තුලින් වෙළඳාමේදී ආහාරවලට හානි සිදු වෙනවා. ආහාර පිළියෙල කිරීමේදී හා සකස් කරනකොට කොහොමද ආහාරවලට හානි සිදු වෙන්නේ? ආහාර වර්ගයට නොගැලපෙන බඳුන් භාවිතා කළොත් ආහාර පිසීමේදී වැරදි ක්‍රම අනුගමනය කළොත් ආහාර සකස් කරන අය පෞද්ගලික ස්වස්ථතාවයේ පවත්වා නොගත්තොත් ආහාර බොහෝ වේලාවක් පිසීම සිදු කළහොත් එකම තැනෙහි නැවත නැවත බැඳීම සිදු කළහොත් ආහාර පිළියෙල කිරීමේදී වගේම සකස් කිරීමේදී ආහාරවලට හානි සිදු වෙන්න පුළුවන්. ආහාරවලට හානි සිදු වෙන්න පුළුවන් තවත් අවස්ථාවක් තමයි දරුවනේ පරිභෝජනයේදී. කල්ලිකුත්තු නරක් වූ පුස් බැඳුණු හෝ පළුදු වූ හෝ ආහාර පරිභෝජනය කිරීම රසායනික ද්‍රව්‍යයේදී ආහාර භාවිතා කිරීම ආහාර වේල් මගහැරීම පමණට වඩා ආහාර ගැනීම ක්ෂණික ආහාර හා නිසරු ආහාර පරිභෝජනය කළහොත් පරිභෝජනයේදී ආහාරයට හානි සිදු වෙන්න පුළුවන්. අපි මෙච්චර වෙලා දීර්ඝව කතා කළේ දරුවනේ ආහාර නරක් වෙන්න පුළුවන් අවස්ථා පිළිබඳව. දැන් අපි බලමු ආහාර වර්ග තෝරා ගැනීමේදී
සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොනවද කියලා. නැවුම් බව, මිල සහ බර, රස, වර්ණය, ගඳ සුවඳ, බාහිර පෙනුම, අන්තර්ගතය, ජාතික ප්‍රමිති වලට අනුකූල වීම, කල් නිකුත් වීම, ඇසුරුමේ ස්වභාවය මේ කරුණු ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි තවත් වැදගත් කරුණක් වන්නේ මේ ආහාර අපත යන්න නොදී කොහොමද අපි කල් තියාගන්නේ කියන එක. ඒකට ක්‍රම ගොඩක් තියෙනවා. ආහාර වියලීම මගින්, සීනි දැමීම මගින්, ශීත කිරීම, ටින් කිරීම, ලුණු දැමීම, පැස්ටරීකරණය කිරීම, ජීවාණුහරණය කිරීම, වැලියට තැබීම, දුම් ගැසීම, පිසීම, අච්චාරු දැමීම, රසායන ද්‍රව්‍ය එකතු කිරීම කියන ක්‍රම මගින් අපිට ආහාර කල් තියාගන්න පුළුවන්. හොඳයි. අපි එහෙමනම් බලමු අපේ ශරීරය නිරෝගීව තියාගන්න මෙච්චර උදව් දෙන ආහාර රැකගන්නේ කොහොමද කියලා. ආහාර නිෂ්පාදනය කරනකොට අපිට පුළුවන් පහත කරුණු අනුගමනය කරන්න. රසායනික පොහොර අනිසි ලෙස නොයදීම. ශුද්ධ ජීවීන් සහ කෘමීන්ගේ බලපෑම අවම කිරීම. පසේ සංයුතිය නිසි ලෙස පවත්වා ගැනීමට ක්‍රියා කිරීම. අස්වනු නෙලීමෙන් පසු විනාශ වීම වැළැක්වීමට පියවර ගැනීම. පළදාව නෙලීමට ආසන්න කාලවලදී අනුකූල නොවන කෘමිනාශක නොයදීම. මේ මගින් පුළුවන් නිෂ්පාදනයේදී ආහාරවලට හානි වෙන අවස්ථා අවම කරගන්න. එතකොට ප්‍රවාහනයේදී ආහාරවලට සිදුවන හානිය අවම කරගන්නේ කොහොමද? සුදුසු අසුරණ භාවිතා කිරීම, ඉඩකඩ නිසිලෙස කළමනාකරණය කර ගැනීම, ආලෝකය හා වාතාශ්‍රය නිසිලෙස ලැබීමට සැලැස්වීම, පැටවීමේදී හා බෑමේදී පරිස්සම් ක්‍රම අනුගමනය කිරීම, අවශ්‍ය උෂ්ණත්වය රැක ගැනීම, මේ ක්‍රම අනුගමනය කළොත් අපට පුළුවන් ප්‍රවාහනයේදී ආහාරවලට සිදුවන හානිය අවම කරගන්න. ආහාර ගබඩා කිරීමේදීත් අපිට පුළුවන් පහත ක්‍රම අනුගමනය කරලා ආහාරවලට සිදුවන හානි අවම කරගන්න. ආලෝකය හා වාතාශ්‍රය නිසි ලෙස සැපේන පරිදි ගබඩා කිරීම. උෂ්ණත්වය පිළිබඳ සැලකිලිමත් වීම. වෙළඳාමේදී නිසි ලෙස තැම්පත් කිරීම. ආහාර වර්ග විෂවීම ගැන සැලකිලිමත් වීම. කල් තබා ගැනීම සඳහා ෆෝමලින් වැනි ද්‍රව්‍ය නොයදීම. මේ ක්‍රම අනුගමනය කළොත් ගබඩා කරනකොට ආහාරවල පෝෂණ ගුණය ආරක්ෂා කරගන්න පුළුවන්. මීළඟට අපි බලමු ආහාර පිසීමේදී හා සකස් කිරීමේදී ආහාරවලට සිදුවන හානිය අවම කරගන්නේ කොහොමද කියලා. ජලයේ දියවි අපතේ යා හැකි පෝෂක කොටස් ඇති ආහාර ජලයේ සේදීමේ වාර ගණන අඩු කිරීම. ආහාර පිසීමේදී යකඩ සහ තඹ භාජන භාවිතා නොකිරීම. පිසීමේදී අයඩින් මිශ්‍ර ලුණු භාවිතා කිරීම. ආහාර පිසීමෙන් පසුව දෙහි යෙදීම. පිසීම සඳහා එළවලු තෙල් වෙනුවට පොල් තෙල් භාවිතා කිරීම. මේ ක්‍රම මගින් ආහාර පිසීමේදී හා සකස් කිරීමේදී ආහාරවලට සිදුවන හානි අවම කරගන්න පුළුවන්. ආහාර පරිභෝජනය කිරීමේදී අපිට පුළුවන් පහත ක්‍රම අනුගමනය කරලා ආහාරවලට හානි සිදුවීම අවම කරගන්න. අමුවෙන් ගත හැකි ආහාර සලාද ලෙස එකතු කරගන්න පුළුවන්. කන්න ක්‍රමයට වගා කරන නැවුම්, එළවලු හා පළතුරු වැඩි වශයෙන් ආහාරයට ගැනීම. ආහාර වේල් මග නොහැරීම. පමණට වඩා ආහාර නොගැනීම. මේ ක්‍රම අනුගමනය කරොත් පරිභෝජනයේදී ආහාරවලට සිදුවන හානි අවම කරගන්න පුළුවන්. ඉතින් දරුවනේ, අද අපි සාකච්ඡා කළ ආහාරවල පෝෂණ ගුණය රැකගනිමු කියන පාඩමේ දෙවන කොටස යටතේ ආහාරවල පෝෂණ තත්ත්වයට හානි සිදුවන අවස්ථා, ආහාර වර්ග තෝරා ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු, ආහාර කල් තබා ගැනීමේ ක්‍රම, ආහාරයේ යහපත් පෝෂණයට බාධා ඇතිවන අවස්ථා හා එම බාධාවන් ඉවත් කරගන්නේ කොහොමද කියන කරුණු රාශියක් පිළිබඳව. එහෙනම් දුවේ පුතේ, අද ඉගෙනගත් විශේෂ කරුණු හොඳින් මතකයේ තබා ගන්න. ඔයාලා හැමෝටම ආයුබෝවන්.